Ai ai. Shaboy. ඇයි ජීවිතේම විඳ කවුද අස විඳවන්න? සැපම නෙවෙයි ජීවිතේ යාළු තේරුම් ගන්න. ඕනේ නැහැ මට ගොඩක් කල් ජීවත් වෙන්න. මං බය නෑ මැරෙන්න කියන්නේ යකාට ඇහෙන්න. මගේ මන කය පවේ මම නිදන් ඉදි. ගැසිලා නැගිටින්නේ ආත්මයකට ඇතුලේදී. රැප් මං වෙදී හිතුණ දේවල් ගොඩක්. තෘෂ්ණාව ඊර්ෂ්‍යාව වෛර ලෙඩ තුන තුන. ත්‍රිලෝක පත්‍රය තමයි එකම පිළියම. ලෝකාන්තේ මීදුම වගේ අද අලුයම. මගේ කාමරේ දුමෙන් වැහිලා. වැදිලා නෙවෙයි යාළු මම ඉන්නේ සම වැදිලා. මේ හොල්ලම තාලේ තමයි කල්ලිය වාරේ දාන්නේ දිව්‍ය ලෝකේ සාදේ කිලු ඉලු මනාදේ. දෙවියන්ගේ හාල් කැවුන දෙවියන්ගේ පුතා ඔයාලට හිතා ගන්න බෑ මේක ඇතුලේ ඉන්න සතා. පාප මිත්‍ර සේවනය සැපට මෝහනය මෝක්ෂ කතා කරොත් වෙන්නේ චරිත ඝාතනය. භීෂණත් එක්ක මට එන්න වින වාදනය. සල්ලි පස්සෙන් යද්දි පස්සෙන් එන්නේ පොලිස් වාදනය. පෙර කළ පිනකට යටින් ඉන්නේ තාම. එක දෙයක් වද දෙන්නේ ඔළුව හැමදාම. මම මැරුණු දවසට අඬ හඳේ ආවත් අන වෙන්න මේ වගේ වදන් කවදාවත් ආයි. 44 වෙන්නේ නෑ කවදාවත් මරණික පැතර යන්න උණක් වගේ මාරන්තික මාරන්තික කුන්දක රදනක බොරු වචන දාලා කියන උන්ගේ රප බොක. තේරුම බින්දුවයි නම්බුවයි බම්බුවයි ගැලපීම නෑනේ කොල්ල උඹයි උඹේ සින්දුවයි. තේරුම් අරන් ඉන්න දැන් නම් කාගේ කාගේ හැටි බොරුව මවාපාන්නේ උන්ගේ තොටේ සමජ වැඩි. පේන මානේ තොපෙනිලා යන හින මානේ හිතේ තියෙන ලොකු මානේ නිසා වෙන්නේ අවමානේ. තේරුම් ගන්න බෑ ගැඹුරු වැඩි නිර්මාණය. ක්ෂණික කෝපය ප්‍රතිඵලය දුකයි අවසානයේ. සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිය බුදු ගුණ බුද්ධ ධර්ම රෞද විශ්ව තවම හිටිය විදිය නෙවෙයි යාළු ඉන්න විදිය වැදගත්. හිත කය මනස පව කාරකාගෙන් හැංගුවත් මං ඇත්තයි කියන්නේ අවංක අම්මට විතර වෙන කවුරුත් අදලම දැන් මට මම විතර හිත රිදිලා රිදිලා ආදරතා පිරය විශ්වාසතා පිරය මధు විතනම් පිරය. හා ස්තුති දෙවියනි දුන්නට තව දවසක් පරිවාස හිලගේ වල් වල ඉන්න පිරිසක්. සැලෙන්න එපා යාළු වෙනවා එක මොහොත. වෙච්ච දේවල් තේරුම් අරන් යන්න අලුත් ගමන. කාටවත් පෙනෙන්න නෙවෙයි තමන්ට දැනෙන්න. කර මිනිහා කියවන්නේ නෑ නේ කාටත් ඇහෙන්න. පුරුදු වෙයන් හැමදේම හොඳ පැත්ත දකින්න. මං වැරදි පැත්ත දැක්කේ නැහැ වගේ මඟ හරින්න මට ඕන නැතිවත් ඕනේ මනසට නිදහස. මානසික ආතතිය ගිනි තියයි නුඹේ හිස ආශාවෙ නෙවෙයි සැප තියෙන නිරාශාවේ. රෑ ආකාශෙ දිහා බලන් මනු ලෝකේ පාවේ. ගෙවිලා යන්නේ මේ සුති මදවත්. මම වෙනස් වුනේ නෑ උනේ සමාජෙන් දුරස්. මම මගේ පාරේ යද්දි වෙන්න එපා හරස් පද වෙන කාට කළ නෑ මගේ ආත්මය උගස්. මැක තාමත් ඉන්නේ ගේම් එකට පදිරින්න නෑ කාට කඩේ යන්නේ නෑ. මං කරන්නේ මට ඕන දේ මං නවතින්නේ නෑ. කාට නවත්තන්න බෑ කලින් ඉන්න තාම බලර ලං වෙන්න බෑ. ගල් කිස්ස මధు විත මල්ග වත්ත ගෑන් පාස් කෙසල් වත්ත කොළඹ මොකද වෙන්නේ දොන් දිනුක. ඔය අම්මා ජොනි පැතු යාළු ඉන්න කොළඹ වටේම කොළඹ මැරෙන්නේ සැපේම. ඒයි තිබ්බ තිබ්බ අඩියක් ගානේ අවුනේ මට මිනි කටු පෑගෙන සද්දේ. ඇස් අරදි හිටියේ මං කනද්දි. කොතනද මං වරද ගත්තේ? මං කොහොමද දන්නේ? ඒ කාලේ මං නම් මාවත් අඳුරන්නේ මේවා මං නෙවෙයි කළේ. මොනාද? ඔව් මං තමයි කළේ. ඔළුව ඇතුලේ ඉන්න සතයි කරව ගත්තේ මගේ. සද්දි නෑ උයද්දි සමගද්දි නෑ උයද්දි කඳු පර පාත් උන්නේ නෑ බල්ල බුරද්දි එක පාර වගේ ඇවිදින්න කොහෙ බැස්ස. කඳු පිටින් හොඳන් එන්න නකපන වැස්සක් වගේ. ඔව් මං වෙන තියෙනවා තුනක් ඈත් ඉන්න අගිස්සේ මෝක පිස්සුවක් පුරණ හිඩ තුදේ සති බැස්ම එලි සමය සමගි මට කළ බැස්ම අතුරවුල පසට දැම්ම හිස් වැස්ම. මම ජරවක් න උඹලා නිල මැස් නැදිව නැවිදින ර නදින දෙවිය පොත්වල විතර දැක්කේ හත් පෙතිම මගේ උන්ට විතර ගැම්ම දිලිසෙදිම රියන් කිව්ව මාව පෙනියා. හැරවුම් ලක්ෂය පිළියන්දල හන්දිය එතනයි මුල එක තමත් මැකාඩ බස්තිය. කෝ ළමයි අරන් එන්න මල් වට්ටි රැප් සෙල්ලමට දාන්න යන්නේ පාටි. හා වලංගු ගන්දිය උඩුගම් බල්ලා පීනුවා කොච්චර සැර වුණත් ගන්දිය. විකෘති මායාවෙන් පෙනු යුගේ අවසන් වීව සිංහාසනේ මගේ අය දැවේ උගුලන් වි. ලුලවලේ නැති නිසා කනෝ දැන් මේ සිද්ධිය. ඒකයි ආවේ ගලොන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතන දේ කරන්න එපා මට 이르තිය. උඹලා මව දන්නේ ස්මෝක් නෙවෙයි උගේ බිල්ලිය. ආසින් පොළොට වැටුණා මම වර්ණ පොළවෙන් අහසට. ඇත්ත මේක ඇත්ත එද්දි බොරු තිරෙන් අහකට. පරණ දේවල් වලට කරුණ නිදහසට. පුළුවන් නම් ගනින් ආයෙ තොටුන මගෙන් අහකට. ඔප්පු නැති රිප්පු නෑ මේක මගේ ගේම කැප කරලා ඉවර දැනටමත් මුළු ජීවිතේම අමතක වෙලා නෑ. තාම මතකයි මට හැමදේම මිරර් හිටිය හැමදාම මිරර් හොඳට වැඩ තාම වැඩ වැඩ දාන්න දන්න ස්මෝක් ගැන තාම ඉන්න මට. ඔය දුක දාන්න සැප දාන්න ඉස්කෝලේ ලුමිනිය වාසි බොඩර ඇලග එක පත කාපු උන්ට ආදර හැමදාම වැරදි වල ණය ඉල්ලන් කරුණ පස්සෙන් එනවා. යාළුවා කවුද හතුරු?. ඔක්කොම උණු එක වගේ අද ඉඳි කියන්න බෑ යන්න පුළුවන් හෙට වගේ. ඒක විදින්නේ ජීවිතේ මං වගේ මං කොළොන් වගේ. අම්මයි දුන්නේ පණ මට තාත්තා දුන්නේ නම. ඉතින් මම ගන්න ගන්නෙ නෑ වෙන උන්ගේ බණ. කන එපා කන බෙරලා ඉන්න දැන ගත යුතු නෑ. තම තම විරාම සමාව කලාතුරකින් ලැබෙන දෙවෙනි පාර දුරි මුහුණ අමතරම හොඳම පාර ගෙන්න තාර පාර හුරු පුරුදු මං විදින්නේ නිදහස් ආර හුස්ම ගන්නවා දැන් ගෙන්ද ගම් කොළඹ ඉඳ ගත්තාම කොළඹ රස්නෙත් එක්ක ඔන්න හොඳටම සහල වෙලා මං වගේ නෑ තාමත් පහළ වෙලා ටික සරල වෙලා ඒ තාම නෑ මං අලුත් වෙදිමු එක තැන පරණ වෙලා කියන්න කෙසේ කිව්වත් අසන ඇසිය යුතු සිය මම දැන් ලිපියෙන් කිරි කදි උඹලා අවසියෙන් දැන් මං සිය පෙන්නන්න වෙන් කරලා කිර දියා උඹලා හිතනකොට මොක අඩි ගාත තිරේ මන්ද ගොඩියා එකට කෑවත් බොක්ක වෙනසෙන් කුමඩ සුද්ධ සිංහලෙන් කිව්වොත් සුක්කානු සුනක ටෝල් ජාති මෝල් ජාති බොන්න මං දැන් උන්නට ඇම්බැක් නැති කැරැන් එක ආයෙත් මං උඩට. Yeah yeah.